ටැබ් එක දෙන්නකෝ. පැය භාගයකට මගේ කතාව බලන්න. හීනෙ නිමග. ඕක අන්ලිමිටඩ් නේ. මේක අන්ලිමිටඩ් Netflix විතරයි. Netflix වල ගොබ්බ මෙගා ටෙලි නාට්‍ය නෑනේ. ඕක අන්ලිමිටඩ් නැද්ද ඒ කියන්නේ? නෑ. මට දැනගන්න ඕනේ සංකට මොකද්ද වුනේ කියලා. අයියෝ ජයනි. දැන් ඔය කතාව අවුරුදු කීයක් බැලුවද? ආ සංඛ්‍යා කී පාරක් මැරෙන්න ගියාද? ඌ අර සමාධිව උස්සන්න හදන අර ඇමතිගේ හෙංචයියා කළු අජිත් වාහනයකට යට කරා. ඊට පස්සේ ඒ වාහනේ ගිනි තිබ්බා. ඒත් ඌ මැරුන්නේ නෑ. යකෝ ඌගේ අර මැරිච්ච නපුරු නැන්ද නායක වෙලා ආපහු ඉපදිලා ඇවිල්ලා ඌට දෂ්ට කරා. ඒත් ඌ මැරුන්නේ නෑ. යකෝ ඌ අර ක්‍රොස්ఓවර් එපිසෝඩ් එකේ බන්ට් එක දිගේ ඇවිදන් එද්දි ඌට හෙනක් ගැහුවා. ඒත් ඌ මැරුන්නේ නෑ. ඕක මැරෙන්නේ නෑ. හරි කියන දේ අහන්නකෝ සමන්ත. දැන් එපිසෝඩ් එක අන්තිමට පෙන්නනවනේ ඊළඟ එපිසෝඩ් එකේ වෙන දේ. ඒක තිබුණා මොකද්ද එයාට වහදින කතාවක්. මේ එපිසෝඩ් එකේ අනිවාර්යයෙන් මැරෙන්න යන්නේ. මැරෙයි බම්බුවක් මැරෙයි. දැන් ICU එකේම එපිසෝඩ් 20ක විතර හිටියානේ. ආ ඕක මැරෙන්නේ නෑ. ඌට චැනල් එකෙන් මැරෙන්න දෙන්නේ නෑ. එපිසෝඩ් 10 කතාව 1000 කරලා තමයි නතර කරන්නේ. අයියෝ මිනිහා නැගිටලා කිව්වත් අනේ මට මැරෙන්න ඕනේ මට මැරෙන්න ඕනේ මට මේක එපා වෙලා තියෙන්නේ කියලා හෙළුවෙන් ප්‍රෙස් කොන්ෆරන්ස් එකක් තියලා මුහුදට බිලි වෙන්න හැදුවත් කොන්ට්‍රැක්ට් එක ඉවර වෙනකන් ඌට මැරෙන්න දෙන්නේ නෑ. ඔයගොල්ලොත් මෝඩයෝ වගේ රැවටෙනවා.